හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, අද ගෙනාවේ මම කඹුරු කන වීඩියෝ එක. එහෙම නෙමෙයි චුට්ටක් ඉන්න. ඔරවන්. හරි හරි කරලා තියෙන්නේ උඹ කරා. ඔය කපපන්කෝ. හරි හරි. ඌ එඩිට් කරලා ගන්නට හදපන්. හරි හරි. දැන් ඉඳන් ගන්න. හලෝ මගේ රත්තරන් යාළුවනේ, මේ ඉන්නේ මගේ පාර්ට්නර්. අද මෙයාව අපි එක්කන් ආවේ චැනල් එක කරන්න. මගේ චැනල් එක. හරිද? මේ ගෙඩිය. කාපන් එන. 1 2 3 කොහොමද ඉතින්? අදත් අපේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං කිව්වනේ හැමදාමත් ඔයගේ එක දිගට වීඩියෝ ගේනවා කියලා. ඔන්න ගෙනාවද ෆුඩ් චැලෙන්ජ් එක. කොමුඩු ගෙඩියක් ගෙඩි දෙකක් ගෙනාවා. මායි මගේ පාර්ට්නර් තමයි ඉන්නේ අද. මේක කපන්න කොටන්න මුකුත්ම නෑ. ගෙඩිය අරන් කන්න තමයි තියෙන්නේ. විනාඩි 5ක් ඇතුළත කොමුඩු ගෙඩිය කාලා ඉවර කරොත් දිනන එක්කෙනාට රුපියල් 5000ක් හම්බ වෙනවා. හරිද? ඒ කියන්නේ මගේ පාර්ට්නර් තමයි මායි තමයි කරන්නේ. එයා දින්නොත් එයාට රුපියල් 5000ක් හම්බ වෙනවා. හරිනේ? විනාඩි 5ක් ඇතුළත කාලා ඉවර කරන්න ඕන. ලෑස්ති නේ? නෑ වීඩියෝ එක බලමු. මොන මොන වෙයිද දන්නේ නෑ කොමුඩු ගෙඩිය කද්දි. යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ ඉන්නේ මගේ පාර්ට්නර් තමයි අද. මෙන්න දිනා, මෙන්න උඹේ කොමුඩු ගෙඩිය, මේ මගේ කොමුඩු ගෙඩිය. මොකද කියන්නේ තියෙන වීඩියෝ ගැන? හොඳයි නේ. වටිනවා. හරි එහෙනම්. අපි එහෙනම් වීඩියෝ පටන් ගමු. උඹ මේ කොමුඩු එක ගනින් මම මේ ගන්න. හරි නේ? ගනින් අතට එන්න. හරි. ඔය කන්න තමයි තියෙන්නේ. පොතු අප්පා. හරි නේ? සුද්ධ කරව ගණන් ගන්න එපා. 1 2 එකක් මේ කට්ටිය ගියාට පස්සේ කපපන්. ඔය කපපන්කෝ. හරි හරි. ඌ එඩිට් කරලා ගන්නට හදපන්. හරි හරි. දැන් ඉඳන් ගන්න. හලෝ මගේ රත්තරන් යාළුවනේ, මේ ඉන්නේ මගේ පාර්ට්නර්. අද මෙයාව අපි එක්කන් ආවේ චැනල් එක කරන්න. මගේ චැනල් එක. හරිද? මේ ගෙඩිය. කාපන් එන. 1 2 3 විනාඩි 5ක ඇතුළත. 1 2 කන්න බෑ බං. උඹට විනාඩි 5යි. අමුයි බං. මිල. තව හොඳ එක බලට ගත්තේ නේ. ළඟ එක පෙන්නපන්. මොනවා හරි කියන්න දරුවා. මොනවා හරි කියපන්. නෑ. අඩේ ඔච්චර ඉක්මනට කන්න එපා යකෝ මේක කන්න තව වෙලාවක් යනවා. ඔබ 5000ක් හම්බ වුණා. අම්මෝ. කවුද එනවා? කවුද එනවා? හිටිය බ්‍රේක් ගන්න. මේ වගේ වීඩියෝ අපේ චැනල් එකේ විතරයි. මං දැන් මේ ගේමට එන්ටර් වෙන්න. දා. මං බලපන් මේක තනිකර පොත්තක් යකෝ. පටල බං මේ. මට ඔය පළවෙනි දවසේ වීඩියෝ එක මතක් වෙනවා අයි. අඹ අඹ ගණන් ගන්න එපා. අඹ වැටෙනවා යාළුවනේ මේ අවස්ථාවේ අපි අඹ ගහක් යට ඉන්නේ. ඔළුව පැලුණොත් ඔයගොල්ලෝ වක් කියන්න ඕන. මට අනේ යාළුවනේ කියලා ඉනෝකා අක්කා මතක් වෙනවා. මොකද ඉනෝකා කියන්නේ? නෑ TikTok එකේ සින්දු කියන්නේ ඉනෝකා. මං දන්නේ නෑ මං TikTok කියන එක නවත්තලා තියෙන්නේ. මට අත දිග නෑ කියලා සින්දු කියන්නේ. මං නෙලා ගන්න බෑ මට අත දිග නේ. දෙස්සක්. මට නම් මේ පැත්ත නම් පොල් ගෙඩියක් වගේ අප්පා. උඹට කා ගන්න බැරි වුණත් 5000 මගේ. ඔව් හෙමින් කාපන්. දැන් හරි අමාරු යාළුවනේ. මේ දෙකට කඩන්නේ. අම්මා නෑ ගෙඩි පිටි. පොඩ ඉස්සරහ වෙන්න. පිටිවලට වෙන්න. ආ කවුරු වෙන්නේ? බලන්න යාළුවනේ. ආ ගේනෙක් කාලා කාගෙන යනවා. කාගෙන යන තමයි. සෝන්සාරු පිටුපස්ස යන කට්ටිය බල බල යනවා කවුද මේ ට්‍රැක් කාරයෝ දෙන්න කියලා. බල බල හිනා වෙනවා. CT අයියා කෙනෙක් නේ. බොම් පාටි දාන්නේ කවුද කියලා. CT 100 එක බං. හයි කැපැසිටි අරන් යන්ද? අර අරන් යන්ද? හ්ම්. අඩේ අඩේ. මං ගාවා. බර අඩේ ඉඳලා නෑ. මම මේක ලස්සන පිරිමියක් හම්බුණා. ඔව් අම යනවා ගයිස්. ඔය අම්මා. මේ හන්නේ ඔය සයිස් එක මේ සයිස් එක ටිකක් බලපන් කියකෝ. හ්ම්? මේ වගේ දිගටම ෆුඩ් චැලෙන්ජ් වීඩියෝ ගේන්න ඕන නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට ඕන වීඩියෝ වර්ග පහළින් කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ ෆුඩ් වීඩියෝස් ඕන නම් එහෙම චැලෙන්ජ් වීඩියෝස් ඕන නම් එහෙම ගේන්න. අපි ෆුඩ් වීඩියෝ ආසල් නේ. මෙච්චර කල් මං කෑවේ නෑ යාළුවනේ අද තමා කන්නේ මොක කාලෙකින්. ඒකත් කා ගන්න බෑ. මේ කෑල්ල කන්න බෑ බං කහ පාට වෙනවා මේක. හරි. මේ කෑල්ල කහ පාට ලයි තිබ්බා. මොනවා? මං කන්න බෑ යාළුවනේ. මං බොන්නවා. ගෝ ගෝ ගෝ. කන්නලා බඩ පිරෙනවා යන්න. මටත් බෑ. කාපන් මේක. උඹ බෑ යාළුවනේ මූ කනවා මට බෑ. මේකත් කාපන්. කායේ පිටි කන්න එපා. බෑ බෑ බෑ. දිනවලත් එක්ක මානේ යන්න. බෑ බෑ බෑ. ඔව්. රස. උඹ බඩජාලයෙක් වුණාට මං මනුස්සයෙක් යකෝ. මං කන්නේ ජීවත් වෙන්න නැති තරමට. උඹ ජීවිතේ කෑම කරන් හිටියට මං ජීවත් වෙන්න කන්නේ. මේක කන්න. මට බෑ යාළුවනේ. මෙච්චර තමයි. බොහොම අමාරුවෙන් භාගයක් විතර කෑවා. ඔච්චර තමයි. මේකත් කාපන්. බයි. අම්බෝ බෑ බෑ අමාරුයි අමාරුයි. බයි දරුවනේ. කාපන් ඕක. මේ මගේ බටුත් ඉවරයි කටත් ඉවරයි ටී-ෂර්ට් එකත් ඉවරයි. බඩ විතරයි පේන්නේ. බඩ විතරද? මේ බලන්න මගේ ටී-ෂර්ට් එකත් ඉවරයි අතුත් ඉවරයි කටත් ඉවරයි ඔක්කොම ඉවරයි යාළුවනේ. බලන්න හොඳට මේ මුගේ තත් ඔක්කොම ඉවරයි. මූණ ඉතින් බඩජාලය කොහොමද පෙරාගෙන කන්නේ මං දැන් බස් එකේ නැගලා ගෙදර යන්නත් ඕන. මට ගෙදර යන්න විදියක් නෑ. මේ මොකද්ද බං? මයික් වැඩ යකෝ. දෙපොන් ඒක හොයන්න. හරි. මොකද්ද මං කියන්නේ? ආ හොයන්න. ඉඳපන් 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 ඉඳපන්. පිළිවෙල හදාගන්න මේ ඇඳුම් ටික. හරි. ඉතින් වීඩියෝ එක දකින්න ඇති කොහොමද උනේ කියලා. මුර කොහොමවත් ගන්න බැරි වුණා බන්දා ඉතින්. ඒක උගේ පසුතැවීම වලට වග කියන්න ඕන. ඉතින් මොනවද කියන්නේ ඉතින් ඔයාලට මේක ගැන? දුකයි දුකයි හරිම දුකයි. ඉතින් අපිට බැරි චැලෙන්ජ් ඉලා හරිම දුකයි. ඉතින් මොනවා කරන්නද මෙතන මේ? අපි නිකන් මේ වෙන වැඩවල් වලට ඇවිල්ලා එකපාර චැනල් වල මේ චැලෙන්ජ් වලට ඇදලා ගන්නවා වීඩියෝ කරන්න ආවේ. ගොඩාක් දුක්බර හේතු වුණා. ඉතින් අපිට මේ වීඩියෝ එක කරන්න ඇවිල්ලා එක එක සමහර මිත්‍රයෝ ඉතින් හොඳ මිත්‍රයෝ කියලා හිතා අපිටම අපිව කැපුවා, අපිව කපලා ගියා. ඊට පස්සේ අපි වීඩියෝ එක කරන්න ගත්තා කොහොම හරි. කමක් නෑ, අපි පසු බහින්නේ නෑ. අපි සැලෙන්නේ නෑ. අපිටම සප් එක දෙනවා කොහොම හරි චැනල් එක කරන් යන්න. අපි බලමු ඉතින් ඉතුරු ටික වීඩියෝ එක හොඳයි. බලන්න ඉතින් මෙච්චර සාමාන්‍යයෙන් අපි වෙනද ගෙන ආපු ක්වොලිටි වලට සාමාන්‍ය හොඳ ක්වොලිටි එකට වීඩියෝ එක සාමාන්‍යයෙන් වෙනවා. ඉතින් මේ අපි කැමරාවක් සාමාන්‍යයෙන් ගන්න බෑ. පොඩි පොඩි ගණන් වලට සාමාන්‍ය ලක්ෂ 2 3 4 5 තමයි තියෙන්නේ. සාමාන්‍ය හොඳ වගකීමක් හොඳ තැනකින් ෆෝන් එකක් ගන්න නම් ඔයගොල්ලෝ යන්න ඕන එකම තැන තමයි විෂන් මොබයිල්. ලස්සන කියවයි. Vision mobile. එන්නේ ඒ ෂොප් එකට යන්න ඕන. ෂොප් එක තියෙන හරියටම කංජුක්කල ඉස්කෝලේ ඉස්සරහා. ඔයාලට Redmi ඉඳන් Apple series, S2 එතකොට Samsung Infinix අලුත්ම එකක් තියෙනවා. Infinix අලුත් එකක් තියෙනවා. Note 60i ද මොකද්ද? ඔව්, ඒ ඔක්කොමත් ගන්න පුළුවන්. එකම තැනින් ගත්ත හැකි. ඔයාලට අපි මේ වීඩියෝ එක බලන් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඒ කඩේට කියලා පෙන්නුවොත් ඔයාලට 100ක 10ක ඔෆර් එකක් ගන්නත් පුළුවන් ඒ කට්ටියක. කියන්න මේ චැනල් එක පෙන්නලා මේ කට්ටිය චැනල් එකෙන් බලලා තමයි ආවේ කියලා. එතකොට ඔයාලට දෙයි. අපේ චැනල් එක බලලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාලා ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඔව්, ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා පෙන්වන්න ඕන. ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඒ කඩේ ෂොප් එකට ගිහිල්ලා ඒගොල්ලන්ට පෙන්වන්න ඕන. පෙන්වන්න. මේ ටික කරා කියලා. මේ වීඩියෝ එක බලලා. මේ වීඩියෝ කමෙන්ට් එකක් දාලා පෙන්නුවාම අපිට 100ට කීයද? 10ක. 10%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඔව්. එහෙනම් ඔයාලත් ෆෝන් එකක් ගන්න බලාගෙන ඉන්නවා නම් යන්න එකම තැන විෂන් මොබයිල්. කංජුක්කල ඉස්කෝලේ ඉස්සරහා තියෙන්නේ. අපේ නම්බරේ දාලා ඔයාලා කන්ටැක්ට් කරගත්ත එක අපිව කන්ටැක්ට් කරගෙන ඔයගොල්ලන්ට ඒ කඩේ ගාවට ගිය හැකි. මම මේ පහළින් නම්බරේ දාලා තියන්න. එහෙනම් කඩේ නම්බරේ අපේ නම්බරේ දෙකම දාන්න. ඔව්, දෙකම දාලා තියන්න. එහෙනම් අපි පස්සේ දවසක අලුත් වීඩියෝ එකක් අරන් එනකන් පරිස්සමෙන් ඉන්න. එහෙනම් අපි ගිහින් එන්න. බයි. හලෝ මගේ රත්තරන් යාළුවනේ මං අද කොමඩු ගෙඩියක් කන්න යන්නේ. This is a watermelon and this is another watermelon and this is a table and I will eat this watermelon.